වස්ගමුවේ එනවා නම් වස්ගමුවට ළඟින්ම තියෙන ඉතාමත් හොඳම මට්ටමින් තියෙන එකම හෝටලය තමයි අපි මෙවර නවාතැන්ගෙන ඉන්න මේ හෝටලය. ලැවන්ඩිස් වයිල්ඩ් සෆාරි. මෙතන ඉඳලා මේ ගමන් මාර්ග කිහිපයක්ම භාවිතා කරමින් යන්න තැන් ගණනාවක් තියෙනවා. විශේෂයෙන්ම විලේජ් ටුවර් එකක් ඔබට කරන්න පුළුවන්. ඒත් එක්කම ඉතාමත් හොඳ view points කීපයකටම යන්න පුළුවන්. ලස්සන කඳු පන්ති කීපයකට යන්න පුළුවන්. ඒත් එක්කම සබාදහමත් එක්ක බැඳුණු විශේෂ තැන් ගණනාවකට යන්න ඉඩ කඩක් අවස්ථාවක් තියෙනවා. සමහර විට සංචාරය කරන අය පවා නොදන්න තැන් ගණනාවක් මේ ප්‍රදේශයේ තියෙනවා. මේ හෝටලය කේන්ද්‍ර කරගෙන ඒ තැන් වලට අපිට යන්න ඉඩ කඩක් තියෙනවා. මේවර අපි සබාවට සරහනුත් ඒ වගේ තැන් ගණනාවකට ඔබත් එක්ක ගමන් කරමින් ඉන්න අතරතුර තමයි මේ මුණ ගැහෙන්නේ. අපි දැනුත් යන්න සූදානම් වෙනවා ඊටමත් විශේෂ ගමනක්. යමු. වියලි කලාපය තෙත් කලාපයක් බවට පත් කරන යෝධ ව්‍යාපෘතියක අසිරිය වටිනාකම ඔබත් එක්ක බෙදා හදාගන්න අපි සූදානම්. මාතලේ පොළොන්නරුව දිස්ත්‍රික්ක දෙක යා කෙරෙන මේ දැවැන්ත ව්‍යාපෘතියේ වටිනාකම් රසක් තියෙනවා. පරාක්‍රම මහා සමුද්‍රය වගේ 4 ගුණයක් විශාල මේ දැවැන්ත මහා වාරි විශ්මිතයත් සමගින් රටට එකතු වන වටිනාකම ඉතා විශාලයි. එය කෘෂි කර්මාන්තයටත් ජල විදුලිය තුලින් රට ආලෝකමත් කරන්නටත් මේ ව්‍යාපෘතිය දැවැන්ත මෙහෙවරක් ඉටු කරනවා. ශ්‍රී ලංකාවේ ජලාශ අතරින් 5 වෙනි ස්ථානයට විශාලතම ජලාශය. ඒ වගේම මහවැලි අධිකාරියෙන් ක්‍රියාත්මක වෙන එකම විදුලි බලාගාරයක් තියෙන ජලාශය. කළුගඟ ජලාශයට වඩා දෙගුණයක් විශාල ජලාශය මේ මොරගහකන්ද ජලාශය සොබා එක්ක. මොරගහකන්ද ජලාශයේ කාර්යභාර ඉංජිනේරුතුමා බණ්ඩාර මහත්මයාත් එක්ක තමයි දැන් අපි පොඩ්ඩක් කතා බහ කරන්න සූදානම් වෙන්නේ. දැන් මේ ජලාශය ගැන කතා බහ කරනකොට අපිට හුඟක් දේවල් තියෙනවා ඔබතුමා ළඟින් දැනගන්න. දැන් බණ්ඩාර මහත්මයා මේ අඹන් ගඟනේ හරස් කරන්නේ. අඹන් ගඟ හරස් කිරීමේ කාර්යභාරය කොහොමද සිද්ධ වෙන්නේ? කොයි කාලෙද මේ වැඩසටහන පටන් ගන්න මේ ව්‍යාපෘතිය පටන් ගන්න? මෙන්න මේ කියන කාරණා පොඩ්ඩක් පටන් ගත්තොත් හරි වටී. ඔව් තරංග අපි දැන් මේ ඉන්නේ මොරගහකන්ද ජලාශය ඉදි කරලා තියෙන වේලි පරිසරයේ ප්‍රධාන වේල්ලමත් තමයි ඉන්නේ. ඒතර මේ ප්‍රධාන වේල්ල ඉදි කරලා තියෙන්නේ අඹන් ගඟ හරස් කරලා. එතකොට අපි දැන් අර අපේ පසුපසෙන් පේන්නේ දුම්බර මිටියාවත කියන එක. අපි මේ දුම්බර මිටියාවතේ පහළ දුම්බර කියන ප්‍රදේශයේ දුම්බර නිම්නයේ තමයි මේ ඉන්නේ. මේ දුම්බර නිම්නයෙන් පල්ලෙහා ප්‍රදේශය අත් වශයෙන් වේලි කලාපයට තමයි අයිති වෙලා තියෙන්නේ. ඒතර මහවැලිය මහා සැලැස්ම ගත්තාම එහෙම අපේ අර සංවර්ධනයට යෝජිත ඉඩම් ප්‍රමාණය 50%ක්ම තියෙන්නේ මේ මෙතන ජලාශයෙන් පල්ලෙහා ලැහැර අමුණෙන් පල්ලෙහා තමයි තියෙන්නේ. එතකොට අපේ ප්‍රෝග්‍රස් එක ගත්තාම 50%ක් විතර තමයි මහවැලි මහා සැලැස්මේ මේ මොරගහකන්ද ජලාශය ඉදි කරන්න කලින් ඉවර වෙලා කියලා සටහන්ලා තිබ්බේ. මේ මොරගහකන්ද ජලාශය ඉදි කිරීමත් එක්ක ඉතිරි 50% ආසන ඉඩම් ප්‍රමාණයට ජලය සපයන්න හැකියාව තියෙනවා.
අපි දැන් ගත්තාම මෙතන මේ කලාපය වියලි කලාපයට අයිති මෙතනින් පල්ලෙහා. එතකොට මේ කලාපයට වර්ෂාව හම්බෙන්නේ අවුරුද්දට දවස් 100කට වඩා අඩු ප්‍රමාණයක්. ඒ හම්බෙන කාලයත් මෝසම් වර්ෂාවත් එක තමයි හම්බෙන්නේ. ඉතින් ඒ හම්බෙන වර්ෂාව ගබඩා කරගන්න නිර්මිතයක් මේ හරිය තිබෙන්නේ නැහැ. මෙතනින් පල්ලෙහා කිලෝමීටර් දෙකක් පල්ලෙහින් තියෙන්නේ පරණ ඇලහැර අමුණ. ඒ ඇලහැර අමුණ උසින් ගත්තාමයි ධාරිතාවෙන් ගත්තාමයි ඒකේ ගබඩා කරන්න පුළුවන් ජල පරිමාව ඉතාම අඩු ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් අර මෝසම් වර්ෂාපතනයේ කාලේ ලැබෙන වර්ෂාවෙන් බොහෝ ප්‍රමාණයක් ප්‍රයෝජනට ගන්න බැරුව පල්ලෙහා අඹංගග දිගේ මහවැලි ගඟට වැටිලා ඔය සෝමාවතිය කියන අර පහත් නිම්න ප්‍රදේශය යට කරමින් ගලාගෙන යනවා. ඉතින් මේක ඉදිකිරීමෙන් පස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ ඒ මෝසම් වර්ෂා කාලේ හම්බෙන වර්ෂාපතනය මෙතන ගබඩා කරලා මෙතන ජල පරිමාව ඝන මීටර මිලියන 558ක් වෙනවා සම්පූර්ණයෙන්ම. ඒතකොට පරාක්‍රම සමුද්‍රයේ ජල ධාරිතාව වශයෙන් ගත්තාම ඒක වගේ 4 ගුණයක් වෙනවා. අපි කලුංග ජලාශය ගත්තාම ඒ වගේ 2 ගුණයක් විතර වෙනවා. ඒතකොට මේ කලුංගයි මුරගහ කන්ද දෙකම සහෝදර ජලාශ විදිහට යන්නේ ඒක ලින්ක් කරලා තියෙන්නේ. ඒ මුළු ජල ධාරිතාව පරාක්‍රම සමුද්‍රයේ 6 ගුණයක් වෙනවා. ඉතින් අපි දැන් මේක ඉදි කරාට පස්සේ සම්පූර්ණ ජල ධාරිතාව මෙතන ගබඩා කරගන්න හැකියාව වෙලා තියෙනවා. ඊට පස්සේ යලකන්නේ කියන්නේ පල්ලෙහා ප්‍රදේශවලට වර්ෂාව නැති ජලය අඩු කන්නයක්. ඉතින් ඒ කන්නයට අවශ්‍ය ජලයත් මෙතනින් ගබඩා කරගෙන මනා කළමනාකරණ කාර්යත්වයෙන් යුක්තව පල්ලෙහාට මුදා හැරීමේ හැකියාව තියෙනවා. ඒ සියරම සිදු කරන්නේ වාරි මාර්ග හා ජල කළමනාකරණ ලේකම් කාර්යාලයේ මූලිකත්වයෙන් එතුමාලා අපිට අවශ්‍ය උපදෙස් ලබා දෙනවා කොච්චර ජලය ප්‍රමාණයක් නිකුත් කරන්න ඕනද කියන කාරණය. මේ ඉදිකිරීමත් එක්ක සිදුවීම් වෙනස්කම් කොයි වගේද කියන එක අපි පොඩ්ඩක් කතා කරා. ජල මහ දෙකටම අවශ්‍ය ජලය පහසුකම ලබා දෙන්න හැකියාව දැන් ලැබිලා තිනවා. ඊට අමතරව තව මොනවද මේ ජලාශය ඉදිකිරීමත් එක්ක මේ ප්‍රදේශයේ අයට මේ පරිසර පද්ධතින් වලට වෙලා තියෙන යහපත් දේවල් මොන වගේද? මුරගහ ජලාශය ඉදිකිරීමේ මූලිකම පරමාර්ථය තමයි අර යල මහ දෙකන්නේටම අඩුවක් නැතුව වාරි ජලය සැපයීම, ඒ වාරි කර්මාන්තය සැපයීම. ඊට අමතරව තවත් ප්‍රධානම කාර්යයක් මම අර ප්‍රකාශ කළපු විදිහට ගම් වතුර පාලනය. පල්ලෙහා ප්‍රදේශවලට ඇත්තටම දෙසැම්බර් ජනවාරි කාලේ සිදුවන ගම් වතුර කිසිදු පාලනකින් තොරව තමයි මේ දවස්වල පැත්තම යටවීමක් සිද්ධ වෙනවා. නමුත් දැන් මේ ජලාශය ඉදිකිරීමත් එක්කම මෙතන ජලය ගබඩා කරගෙන, ඒ අතිරේක ජල ප්‍රමාණය ගබඩා කරගෙන අපේ වාරි ඉංජිනේරුවන්ගේ උපදෙස් පරිදි කළමනාකරණය කරලා පල්ලෙහාට සිදුවන බලපෑම අවම වෙන විදිහට මුදා හරින්න පුළුවන්. එහෙනම් ගොඩක් වෙලාවට මේ ජලාශය ඉදි කරාට පස්සේ පහළ නිම්නවලට තියෙන ඒ ආපදාව ගොඩාක් දුරට අඩු වුණා. අපි ඒ දේ සිද්ධ කරන්නේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ තියෙනවා. ඒ මධ්‍යස්ථානයත් එක්ක සම්බන්ධීකරණය කළා තමයි මේ කාර්යය සිද්ධ කරන්නේ. ඊට අමතරව මෙතන මුරගහන් ජලාශයේම සම්බන්ධ කරලා ජල විදුලි බලාගාරයක් ඉදි කරලා තියෙනවා. ඒ ජල විදුලි බලාගාරයේ ධාරිතාවය මෙගාවෝට් 25යි. ශක්තිය වශයෙන් ගත්තාම අපේ ලංකාවේ වර්ෂයකට නිෂ්පාදනය කරන ශක්ති ප්‍රමාණය ගිගාවෝට් පැය 15000ක් විතර වගේ වෙනවා වාර්තාවලට අනුව. මෙතනින් ගිගාවෝට් පැය 115ක විතර විදුලි උත්පාදනයක් ජාතික විදුලි බල පද්ධතියට එකතු කරන්න සැලසුම් කරලා තියෙන්නේ. දැනටමත් ඒ කාර්යය සිද්ධ වෙමින් පවතිනවා. ඊට අමතරව මෙතන අපේ ජලාශය පිටිපැස්ස ගත්තාම මෙතන පවුල් 3000 ගානකට ආසන්න ප්‍රමාණයක් මේ ජලාශය ඉදිකිරීම නිසා එයාලගේ ඉඩම් පරිත්‍යාග කරන්න සිදුවන ජලාශය ඉදිකිරීම කටයුතුෙන් ඒ කට්ටිය කළුගඟ ලග්ගල ප්‍රදේශයේ පදිංචි කරලා තියෙනවා. ඊට අමතරව වෙනත් ප්‍රදේශවලත් පදිංචි කරලා තියෙනවා. ඉතින් එයාලගේ අර ගොවිතැන් කටයුතු සියලු ජීවනෝපායවල එහෙම අහිමි වෙලා තියෙන්නේ. ඒ වෙනුවට මෙතන අපි දීවර සංවිධාන පිහිටවලා මිරිදිය දීවර කර්මාන්තය ප්‍රවර්ධනය කරන්නත් අවශ්‍ය වැඩසටහනක් දැන් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ කට්ටිය දීවර සංවිධාන හරහා මේ මිරිදිය දීවර නිෂ්පාදනය වැඩි කිරීමත් මේකේ එක පරමාර්ථයක් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ජලාශය ඉදිකිරීමත් එක්ක රටට කොයිතරම් වාසිදායක දේවල් සිද්ධ වෙලා තියෙනවද? අර කිව්වා වගේම ගම් වතුර පාලනය වෙනවා, කෘෂි කර්මාන්තයට අවශ්‍ය දේවල් ජලය සැපීම සිද්ධ වෙනවා. ඒත් එක්කම දැන් අර අවසාන වශයෙන් කිව්වා වගේ මිරිදිය කර්මාන්තය, දීවර කර්මාන්තය පිළිබඳව කතා බහ කරනකොට ඒකත් විශේෂ අවස්ථාවක්. මේ වගේ හුඟක් දේවල් තියෙනවා. ඒ වගේම මේක බොහොම අපූර්ව සොඳුරු පරිසර පද්ධතියක්. මේ ජලාශය දැක බලා ගන්න, මේ අවට දැක බලා ගන්නට සංචාරකයන්ට එන්නත් ඉදිරියේදී විවිධ සැලසුම් සූදානම් කරමින් ඉන්නවා කියලා අපිට දැනගන්න ලැබුණා. කොහොමද ඒ සූදානම්? මෙතන මුලින්ම සංචාරකයන්ට විවෘත වෙලා තිබ්බේ. නමුත් පසුගිය රට පුරා පැවති අර වසංගත තත්ත්වයත් එක්ක විවිධ සීමා නිසා සංචාරකයන් පැමිණීම ගොඩාක් දුරට සීමා වුණා. අත් වශයෙන්ම සංචාරකයන්ට අපි කියන්නේ විශේෂයෙන්ම ඉගෙන ගන්න ශිෂ්‍යයන්ට, විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට, ඒ වගේම රටේ අනිත් දැනුම සොයන පුද්ගලයන්ට මේ ස්ථානයේ කදිම ස්ථානයක් ඒ අවශ්‍ය දැනුම ලබා ගන්න. මොකද මෙතන ගත්තාම අපි දැන් ඉන්නේ ප්‍රධාන වේල් මත තව වේලි දෙකක් තියෙනවා. කියන්නේ සැඳලි වේලි අංක 1 සහ සැඳලි වේලි අංක 2 කියලා. ඒතකොට වේලි ජාති තුනම ලංකාවේ දකින්න තියෙන වේලි ජාති තුනම මෙම ස්ථාන එකම තැනකදී බලා ගන්න පුළුවන්.
වස්ගමුවේ සොඳුරු නවාදැන සුකොබභෝගී පහසුකම් හරිත වර්ණ වටපිටාව මෙන්ම ප්‍රණීත ආහාර පානයන් සමගින් සුවදශීලී සත්කාරයෙන් පිරිපුන් ක්‍රියාකාරකම් රැසක් සමග ලැවෙන්ඩීෂ් වයිල්ඩ් සෆාරි වස්ගමුව. දැන්ම කතා කරන්න 0.75 941 941 0.75 581 161 ලැවෙන්ඩීෂ් වයිල්ඩ් සෆාරි වස්ගමුව. මෙවැනි මහා වාරි කර්මාන්තයකදී ඉදිකරනු ලබන වේලි වර්ග ගැන වගේම තාක්ෂණය පිළිබඳවත් ඔබට අවබෝධයක් ගන්නට අද ස්වභාව වැඩසටහන තුළින් පුළුවන් බව අපි ඔබට මතක් කරනවා. මොකද්ද මේ වේලි වර්ග තුනක් තියෙනවා කියලා කියන්නේ මොකක්ද? සාමාන්‍ය වේලි වර්ග තුනද තියෙන ඊට වඩා වැඩිපුර තියෙනවද කොහොමද? දැන් ඉදිකිරීම ක්‍රමයක් එක්කම දැන් මෙතන වේලි වර්ග තුනක් තියෙනවා. ඒ කියන්නේ වේලි ජාතිය තීරණය කරන්නේ මෙතන තියෙන මේ පසේ තත්ත්වය, පාෂාණ තත්ත්වය, ඊට පස්සේ අපිට ඉදිකිරීමට අවශ්‍ය ද්‍රව්‍ය සපයා ගැනීමට අපි හිතමු සාමාන්‍ය වේලි ඉදි කරද්දී කළු ගල්, වැලි වගේ ඒ දේවල් ඕන වෙනවා. ඒකට අවටින් අපිට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා නම් ඒ වගේ දේවල් වලට ප්‍රමුඛතාවය ලබා දෙනවා. ඒ කාරණා සලකා බලපුවාම මෙතන ලංකාවේ ඉදි කරලා තියෙන වේලි ජාති තුනම දක්නට ලැබෙනවා. දැන් අපි ඉන්නේ ප්‍රධාන වේල්ල මත. මේ ප්‍රධාන වේල්ල කියන්නේ ECRFD ඩෑම් එකක්. ඒ කියන්නේ Earth Core Rockfill කියන ඩෑම් එකක් තමයි ඒක. කියන්නේ අපි මේ ඩෑම් එක දෙපැත්තේ පේනවා කළු ගල් වලින් තමයි දෙපැත්ත මේ ආවරණය කරලා තියෙන්නේ. අට මැද කෝ එක ගත්තාම මේ මැද හරය ගත්තාම මෙතන පස් වලින් තමයි කිරිමැටි සාමාන්‍යයෙන් මේ අපේ යට වෙච්ච පැත්තේ තියෙනවා කුඹුරු ඒ දවස්වල. ඒ කුඹුරු වල තියෙනවා කිරිමැටි කියන අපි සාමාන්‍ය ව්‍යවහාර කරන කිරිමැටි කියන එක. ඒකෙන් තමයි ජලය පල්ලෙහාට කාන්දු වෙන්නේ නැතුව රඳවා ගැනීම හැකියාව තියෙන්නේ. කියන්නේ permeability කියන එක ගොඩක් ඒකේ අඩුයි. පල්ලෙහාට වර්ෂ මේ ජලය කාන්දු වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ද්‍රව්‍යයක් තමයි මේ ජලාශය මේ වේල්ලේ මැදට දාලා තියෙන්නේ. ඒ හින්දා තමයි Earth Core Rockfill Dam එකක් කියන්නේ. ඊට පස්සේ එහා පැත්තේ දක්නට ලැබෙන්නේ Saddle Dam 1 කියන එක, සැඳලි වේලි අංක 1 කියන එක. ඒක RCC වේල්ලක්. ඒ කියන්නේ roller compacted concrete කියන තාක්ෂණය උපයෝග කරගෙන තමයි ඒක හදලා තියෙන්නේ. කොන්ක්‍රීට් වලින් හදලා තියෙන්නේ. ඒකේ ඝනවත් කිරීම සියල්ලම සිද්ධ වෙලා තියෙන්නේ roller. අපි අර පාරවල් වල කොන්ක්‍රීට් ඝනවත් කරන roller ඒ වගේ මැෂින් එකක් භාවිත කරලා තමයි හදලා තියෙන්නේ. ලංකාවේ ඉදිවෙච්ච පළවෙනිම roller compacted concrete dam එක තමයි මේ මොරගහකන්ද සැඳලි වේලි අංක 1 කියන එක. ඊට අමතරව මේ ජල වේල්ලට එහා පැත්තේ තියෙනවා සැඳලි වේලි අංක 2 කියලා එකක්. ඒකේ ටයිප් එක තමයි homogeneous earth fill කියන එක. ඒ කියන්නේ සමජාතීය මැටීරියල් වලින් ද්‍රව්‍ය වලින් තමයි ඒක හදලා තියෙන්නේ. දෙපැත්තෙම ඒ කියන්නේ පස් වලින් මැද පුරවලා තියෙනවා. දෙපැත්තේ කළු ගල් වලින් ආවරණය කරලා තියෙනවා. ඒ වේලි ජාති තුනම මේ ස්ථානයේ අපිට බලා ගැනීම හැකියාව තියෙනවා. දැන් මේ වගේ දැවැන්ත රට පළදායි ඉදිකිරීමක් කරලා මේ දේවල් අපි දැක බලා ගන්න ආපු වෙලාවක දැන් මේ අපි ඉන්න ඩෑම් එකේ දිග පළල කොච්චරක් තියනවද? තව සැඳලි දෙකක් තියෙනවා කියලා ඔබ කිව්වා. ඒ දේවල් වල දිග පළල කොහොමද? මේක පොඩ්ඩක් අපි ප්‍රමාණයන් පිළිබඳව පොඩ්ඩක් දැනගත්තොත් හරි වටී. ඔව් මුලින්ම කියන්න ඕනේ අපි දැන් ඉන්නේ ප්‍රධාන වේල්ලේ උඩ. ප්‍රධාන වේල්ලේ දිග මීටර 475ක දිගකින් යුක්තයි. ඒ වගේම වේල්ලේ උස මීටර 60කට ආසන්න ප්‍රමාණයක් වෙනවා. ඊට අමතරව සැඳලි වේලි අංක 1 ඒකේ දිග මීටර 371ක් වෙනවා. ඒකේ උසත් මීටර 60ක් විතර වගේ එනවා. ඊට අමතරව සැඳලි වේලි අංක 2 කියන එක ඒකේ දිග මීටර 275යි. උසින් මේ තරම්ම නැහැ. මීටර 25ක් තමයි ඒකේ උපරිම උස තියෙන්නේ. මේ තුනම එකතු කරපුවාම කිලෝමීටර 1.5කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. කොච්චර කාලයක් ගියාද මේ සම්පූර්ණ ඉදිකිරීම අවසන් කරන්න? මේක ඉදිකිරීම කටයුතු සිදු කරේ සිනෝහයිඩ්‍රෝ කියන චීන සමාගම. චීන සමාගමට කොන්ත්‍රාත්තු ප්‍රදානය කරන්නේ 2012 වර්ෂයේ. එතකොට ඉදිකිරීම ඉවර කරලා ජලාශය පිරවීමේ කටයුතු ආරම්භ කරන්නේ 2017 ජනවාරි මුල්ම සතිය තමයි පිරවීම කටයුතු සිදු කරන්නේ. පිරවීම කටයුතු සිදු කරලා ජලාශය උපරිම ජල මට්ටම කරා ගෙන්න ගැනීම තමයි පළවෙනි අවුරුද්දේ කරන්නේ. ඒක විවිධ පරීක්ෂණ සිදු කරලා නියමිත ක්‍රමවේදයට තියෙනවද කියලා මේකේ ස්ථායීතාව තහවුරු කරගෙන තමයි එසේ කරන්නේ. එහෙම කළා 2017 පිරවීම ආරම්භ කරපු ජලාශය 2018 දෙසැම්බර් වෙනකොට අපිට සම්පූර්ණයෙන්ම උපරිම ජල මට්ටම කරා කිසිදු ප්‍රශ්නයකින් තොරව පුරවා ගැනීමේ හැකියාව ලැබුණා. එතකොට සම්පූර්ණයෙන්ම ව්‍යාපෘති ගත්තාම අවුරුදු 6කට විතර ආසන්න කාලයක් ගියා මේ මූලික වැඩ. ඒ කියන්නේ මේ වේලි සහ විදුලි බලාගාර ඉදිකිරීම කටයුතු වලට කොන්ත්‍රාත් සමාගම වෙනුවෙන්. ඊට අමතරව අවුරුදු 2ක නඩත්තු කාල සීමාවක් ඒ කොන්ත්‍රාත් සමාගම වෙත පැවරලා තිබ්බා.
ඔය විදිහට තමයි ඉදිකිරීම් කටයුතු සිද්ධ වෙන්නේ. තව දේවල් තියෙනවා එකතු වෙන්න. විශේෂයෙන්ම සංචාරකින් එනකොට අපි පොඩක් ගමන් කරන ගමන් ඉස්සරහට යන ගමන් පොඩක් කතා බහ කරන්න සූදානම් වෙන්නේ. දැන් විශේෂයෙන්ම මේ වගේ තැනකට එනකොට සංචාරකයන්ට දෙන්න පණිවිඩයක් ඇති. මොකද මේ වගේ තැනක් ඉතාමත් විශේෂයි. ආරක්ෂාව පිළිබඳව හුඟක් දේවල් කල්පනා කරන්න ඕන, හිතන්න ඕන. ඒ වගේ වගකීම ඔබතුමාට තමයි තියෙන්නේ. ඉතින් කෙනෙක් මෙතෙන්ට ආවම කොහොමද හැසිරෙන්නට ඕන? මෙතෙන්ට එනවා නම් කොහොමද අවසර ලබා ගන්නට ඕන? මෙතෙන්ට අර හිතු වෙලාවට ඇවිදලා යන්න එන්න හැකියාවක් නැහැ. ඒක නිසා කොහොමද දෙන්න තියෙන පණිවිඩය අපේ සමාජයට සෝබා වැඩසටහන බලන හිතවතුන්ට? හොතර මුලින්ම කියන්නට මේ වැඩසටහන නමත් සෝබා කියන එක. ඇත්ත වශයෙන්ම අපිත් දැන් ඇවිල්ලා ඉන්නේ සෝබා සෞන්දර්යයෙන් 99ම ස්ථානයකට ලංකාවේ තියෙන මේ හරිය මධ්‍යම කඳුකරය. පිටිපස්සෙන් පේන්නේ නකල්ස් කඳු පන්තිය. ඉතින් මේ වගේ සෝබා සෞන්දර්යයෙන් 99 ස්ථානයක් ඇත්ත වශයෙන්ම ජලාශය ඉදි කරද්දී ගොඩාක් දුරට මෙතන මේ පරිසරයේ හැම අවම හානියක් සිද්ධ වෙන විදිහට තමයි අපි මේ ස්ථානයේ ඉදිකිරීම් කටයුතු ඒ පරිසර අධ්‍යයන වාර්තාවල තියෙන කොන්දේසි වලට අනුකූලව තමයි ඒ සියලුම ඉදිකිරීම් කටයුතු සිද්ධ කරේ. නමුත් යම්කිසි හානියක් වුණා නම් ඒ වගේ හානි පූර්ණය කරගන්න අවශ්‍ය විධිවිධාන අලුතෙන් පැල සිටවීම ඒ වගේ දේවල් ඔය දැන් ඕපන් වෙලා තියෙන විවෘත වෙලා තියෙන මේ ඒරියා ප්‍රදේශයේම සම්පූර්ණ ගස් වලින් ආවරණය කිරීම වගේ වැඩ කටයුතු සිද්ධ කරලා තියෙනවා. ඉතින් එසේ බොහොම අමාරුවෙන් ඒ විදියට ඉදිකිරීම් කටයුතු සිද්ධ කරපු මේ ස්ථානය රැක ගැනීම අපේ විතරක් නෙමෙයි ඉස්සරහට එන මුළු පරපුරේම වගකීම සහ යුතුයකම කියලා විශේෂයෙන්ම කියන්න ඕන. මේක පිහිටලා තියෙන්නේ මින්නේරිය ජාතික වනෝද්‍යානයේ කෙළවරම තමයි මේ ස්ථානේ පිහිටලා තියෙන්නේ. ඒතර ජාතික වනෝද්‍යානයේ ඉන්න සතා සීපාවා අලින් වගේ සත්තුන් ජලය පානය කරන්න පැමිණෙන්නේ මේ අබංගඟ කියන ප්‍රදේශයට. ඉතින් මේක ඉදිරියේදී මින්නේරිය වනෝද්‍යානයේම වනෝද්‍යානයේ කොටසක් විදිහට ගැසට් කරන්න නියමිතයි. එහෙම ගැසට් කරාට පස්සේ මෙතන විවිධ ක්‍රියාකාරකම් සිදු කරන්න බෑ. ගොඩක් අපිට කියන්න තියෙන්නේ දැන් සංචාරකයෝ එහෙම පැමිණෙනවා නම් එයාලා ගොඩක් වෙලාවට පොලිතීන් විවිධ අපද්‍රව්‍ය ආදී ඒ කියන්නේ එයාලා පාවිච්චි කරන දේවල් වලින් ගොඩක් අපද්‍රව්‍ය පරිසරයට මුදා හැරීම සිද්ධ කරනවා. ඉතින් මේ අපද්‍රව්‍ය මේ ස්ථානයේ තබා යෑම පුළුවන් තරම් අඩුකරන්න සියලු දේම ගෙනියන්න කියන කාරණේ තමයි අපිට කියන්න තියෙන්නේ. මොකද විශේෂයෙන් වනසතුන් ආදීන් ඉන්නවා. උන් මේ අපද්‍රව්‍ය පොලිතීන් ආදී ආහාරයට ගත්තාම උන්ගේ අත්වශයෙන්ම ජීවිතයට පවා තර්ජනයක් වෙලා තියෙනවා. අවසාන වශයෙන් ඉල්ලීමක් කරන්න තියෙනවා එන පුද්ගලයන්ගෙන් මෙතන ඔබට තබා යන්න යමක් අවශ්‍ය නම් ඔබේ පියසටහන් විතරක් තබා යන්න කියන ඉල්ලීම ඉදිරිපත් කරනවා. මතකේ විතරක් රැගෙන යන්න කිසිදු දෙයක් මෙහි රඳවාගෙන යන්න එපා. එහෙම කරොත් තමයි අපිට අපේ මේ පරිසරය මතු පරපුර වෙනුවෙන් කිසිදු විනාශයකින් තොරව නැවතත් තිබ්බ විදිහටම ආරක්ෂා කරලා දීමට හැකියාව ලැබෙන්නේ. ඒක අපේත් ඒ වගේම රටේ ජනතාවගේ සියලු දෙනාගේම වගකීමක්. බණ්ඩාර මහත්මයාගේ අදහස් තුලම ඒ ප්‍රකාශයන් තුලම තිබුණා කොයිතරම් පරිසරයට සංවේදී පිරිසක්ද කියලා. මේ ඉන්න පිරිසේ වගේම අපි කොයිතරම් සංචාරකින් විදිහට මෙතෙන්ට ආපුවම මේ පරිසරයට අපි කොහොමද සංවේදී වෙන්න ඕන කියන කාරණාව ඉතා හොඳින් කියවුණා. අපි ඒ විදිහටම අපි කියන දේවල් කිසිම දෙයක් මෙතන දාන්න නැතුව මතකයන් විතරක් රැගෙන යන්න කියලා අපි ඔබටත් ආරාධනා කරනවා. ඒත් එක්කම දැන් මේ වගේ මහා ජලාශයක් ඉදි කරපුවාම මේ පිළිබඳව තවත් විවිධ අදහස් සමාජය තුළ තියෙන්න පුළුවන්. යම් අයට යම් බය හිතන දේවලුත් වෙලාවකට සමාජය තුළ අපිට අහන්න දැක ලැබෙනවා. මේ වගේ ඉදිකිරීමක් කරපුවාම ලොකු වතුර ප්‍රමාණයක් රැස් කරගත්තාම පල්ලෙහා තවත් ගම්මාන තියෙනවා, නගර තියෙනවා. ඒවට තියෙන ආරක්ෂාව කොහොමද කියලා. ඒ පිළිබඳව අපි ඉදිරියේදී කතා බහ කරන්න සූදානම් වෙනවා. වැඩසටහනත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා අපි ඔබට බොහොම ආදරයෙන් ආරාධනා ලබනවා. සංවර්ධන ව්‍යාපෘතියක් විදිහට පවුල් 1,30,000ක් ප්‍රයෝජන ලබා ගන්නවා මේ මහා ව්‍යාපෘතිය තුළින්. ඒ වගේම ග්‍රාම සේවාව සම් 12ක් පවුල් 1572ක නිවාස අහිමි වෙනවා මේ ව්‍යාපෘතිය ආරම්භ කිරීමත් සමගම. ඔවුන් දැවැන්ත කැපකිරීමක් කරන්නේ තමන් උපන් ගම්බිම්, තමන් උපන් ප්‍රදේශය, තමන් උපන් කෙවල් මේ ව්‍යාපෘතියට බාර දෙනවා. ඒ හැම දෙනාම ඔවුන්ටත් ජාතියේ කෘතවේදී බව හිමි විය යුතුමයි.
මුරගහකන්ද ජලාශයේ ආරම්භයේ සිට එහි විශේෂතා ජලධාරිතාවය වගේම තවත් වටිනාකම් රැසක් සවිස්තරව ඔබට දැක බලාගන්නට අසා දැනගන්නට ඉඩකඩක් වෙන් කරන්නට අපිට හැකිවීම ගැන ඇත්තටම අපිට හරි සතුටුයි. ඉදිරියටත් මෙවන් ඵලදායි අර්ථවත් වටිනදේ ඔබට සමීප කරන්න අප සූදානම්. ඒ සඳහා ඔබේ ආදරණීය එකමුතුවත් අපට වටිනවා. මේ සියලු වැඩසටහන් ට්‍රැවල් මැප් විත් තරංග YouTube නාලිකාවෙන් බලන ඔබට වැඩසටහන පිළිබඳව අදහසක් සටහන් කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ දකින්න කැමති තැන් පිළිබඳවත් ඔබේ අදහස සටහන් කරනවා නම් එය ඉදිරි වැඩසටහන් වලට මහා ප්‍රයෝජනයක් බව අපි මතක් කරන්නේ බොහොම සතුටින්. ඔබ වෙතගෙන ආවේ විෂන් විව් වීඩියෝ කළුබෝවිල. ඔබේ මංගල ඇල්බමය සකසන්නේ ශ්‍රේයා කල වෙතින් දැයි ඔබේ ඡායාරූප ශිල්පියාගෙන් අදම විමසන්න. ශ්‍රේයා කල කළුබෝවිල.